පසුගිය දින 25 තුළ සංචාරකයන් 223,645ක් දිවයිනට. වසරේ ගත වූ පළමු දින 25 තුළ සංචාරකයින් 223,645 දෙනෙකු මෙරටට පැමිණ ඇති බව සංචාරක සංවර්ධන අධිකාරිය සඳහන් කළේය. ඒ අනුව එම කාල සීමාව තුළ වැඩිම සංචාරකයන් පිරිසක් පසුගිය 15 වැනිදා මෙරටට පැමිණ ඇති අතර එම සංඛ්‍යාව 10,483කි. එසේම ගත වූ දින 25 තුළ වැඩිම සංචාරකයන් පිරිසක් මෙරටට පැමිණ ඇත්තේ ඉන්දියාවෙන් වන අතර එම සංඛ්‍යාව 41,603ක් බවයි සංචාරක සංවර්ධන අධිකාරිය පවසා සිටියේ. ඊට අමතරව රුසියාවෙන් සංචාරකයන් 22,876 දෙනෙකු, එක්සත් රාජධානියෙන් සංචාරකයන් 23,329 දෙනෙකු සහ ජර්මනියෙන් සංචාරකයන් 14,431 දෙනෙකු මෙරටට පැමිණ ඇති බව වාර්තා වේ. එමෙන්ම ශ්‍රී ලංකාව සහ එංගලන්තය අතර පවතින ක්‍රිකට් තරගාවලිය හේතුවෙන් එක්සත් රාජධානියෙන් පසුගිය දින කිහිපය තුළ වැඩි සංචාරකයන් පිරිසක් මෙරටට පැමිණ ඇති බව මෙම වාර්තා සඳහන් කරයි.